Oh. Ada meeting juga. Three. Nala. Aku yang ngaya. Paling senang nih. Apa? අපි ආවේ. අපි දැන් ඉන්නේ කොට්ටවත්ත රිවර් බැංක් හොටල් එකේ. යා බලන්න උඩට. ඊයේ හිටපු ප්ලේස් එක තමයි මේක. මාළම ලස්සන හොටල් එකක්. කොට්ටවත්ත රිවර් බැංක් හොටල් එක කියලා කියන්නේ මාළම ලස්සන ප්ලේස් එකක්. රොකටියක් එන්න ඇමිලි පිටියේ උඩවලුවේ තියෙන්නේ. ගොඩක් ලස්සනයි. කොටේජ් තියෙන්නේ. ඊයන් බලන්න ඔකට පෙන්නන්න.
පට්ටහත. එහෙනම් අපි ගියා. හරි.